സുഹൃദശീലി ഗൗരവനീയ പിലിഗനീ. සුභා සෞන්දර්යෙන් අනුන නිදහස් පරිසරය. ඡායාරූප සහ වීඩියෝගත කිරීම සඳහා අවශ්‍ය මන බඳින නිර්මාණාත්මක දර්ශන තල. සමනය කළ උත්සව ශාලා නවීන ආලෝකකරණ පද්ධති. පෝරු ශාලා සැරසිලි ඇතුළු සියලුම උත්සව අවශ්‍යතා සපයා ගැනීමේ පහසුව. ප්‍රවීණ සූපවේදීන් විසින් සුවිශේෂ කුළුබඩු මිශ්‍රණ යොදා සකසන ලද ප්‍රණීත ආහාර පාන. පහසු වායු සමනය කළ කාමර පහසුකම්.
දිනෙන් දින අලුත් වන ආකර්ෂණීය සේවාවන් රැසක් සමග වෝට විලා උත්සව ශාලාව දෙපානම පන්නිපිටිය ජීවිතයේ සුන්දරම දවසට